දවසක් යනකොට අද අපි කතා කරන්න යන්නේ මේ Microsoft Excel ගැන. ඉතින් මේක ඇත්තටම ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් software එකක්. ඇත්තටම අපි මේක පාවිච්චි කරන්නේ මේ කම්පියුටර් එකකින් මේ ගණිතමය වැඩ කටයුතු කියන්නේ ව්‍යාපාරවල ගිණුම් තැබීම් සහ ඒ ආශ්‍රිත දේවල් සහ තවත් ගොඩක් ගණිතමය සම්බන්ධ පැත්තට ගොඩක් දේවල් වලට අපි මේ පාවිච්චි කරන්නේ මේ Microsoft Excel කියන software එක. ඒ වගේම දත්ත විශ්ලේෂණය කියන මේ දේටත් අපි මේ Microsoft Excel කියන එක use කරනවා. ඇත්තටම ගොඩක් useful software එකක් තමයි මේ Microsoft Excel කියන්නේ. එතකොට මේ Microsoft Excel වලින් කරන වැඩ අපිට තවත් softwares වලින් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මොකද අපි මේ කතා කරන electronic spreadsheet softwares වර්ග ගොඩක් තියෙනවා ලෝකේ. ඒකෙන් එකක් තමයි මේ Microsoft Excel කියන්නේ. ඉතින් ඒ වගේ තියෙන තව softwares කීපයකට උදාහරණ කිව්වොත් numbers, එතකොට spreadsheets, Polaris sheets, OpenOffice Calc වගේ softwares අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් මේ වෙනකොට මේවා අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න නැතුව වුණත් මේක අපිට ඔන්ලයින් යූස් කරන්න පුළුවන්කම තියෙන්නේ මේ ඔන්ලයින් ස්ප්‍රෙඩ්ෂීට්ස් සර්විසස් අපිට හඳුන්වලා දීලා තියෙනවා. මේ ඒකෙන් කීපයක් මතක් කරොත් මේ MS Office 365 Excel කියන එක අපිට ඔන්ලයින් යූස් කරන්න පුළුවන් ෆ්‍රී. ඒ වගේම මේ Microsoft Scribe, Google Sheets කියන මේවා අපිට ඔන්ලයින් යූස් කරන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට මේක අපිට මොබයිල් එකෙන් උනත් යූස් කරන්න පුළුවන් මේ Excel කියන එක. ඉතින් අද මම මේ වැඩේට පාවිච්චි කරන්නේ මං ගාව තියෙන මේ Excel වල මේ latest version එක, මේක අප්ඩේට් වෙන version එක. ඉතින් ඕපන් කරගත්තාම පේනවා මෙතන අපිට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. ඒකේ මම මේ new කියන එක ක්ලික් කරලා මේ blank workbook එකක් select කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි අපි මේ වැඩ කරන ඉන්ටර්ෆේස් එක පෙන්නන්නේ. ඉතින් මේ වලට පේන්න ඇති මේක නිකන් code rule පොතක් වගේ. මේකේ අපි පල්ලෙහාට තියෙන තීරු වලට කියනවා columns කියලා. ඒ වගේම හරස් අතර තියෙන පේලි වලට කියනවා rows කියලා. එතකොට මේවා ඔක්කොම ඉතාම ලේසියෙන් හොයාගන්න පුළුවන් වෙන විදිහට නම් කරලා තමයි තියෙන්නේ. දැන් මම උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට පේනවා මෙතන මේ පළවෙනි සෙල් එක. ඔකේ සෙල් නේම් එක ඔයාලට පේනවා මෙතන උඩින් වැටෙනවා නේම් බොක්ස් එකේ A1 කියලා. එතකොට ඒ වගේ මේ හැම සෙල් එකකටම මේ වගේ සෙල් නේම් එකක් එනවා. එතකොට ඔයාලට හිතනවා ඇති මෙතන දැන් මේ columns ඉවර වෙන්නේ කොහෙන්ද කියලා. ඇත්තටම මේ software එකේ columns 16384ක් තියෙනවා. එතකොට ඒක ඉවර වෙන්නේ XFD කියන column එකේ. එතකොට මේකේ පල්ලෙහාට පේලි තියෙනවා, පේලි සමාන වෙනවා මේ 2 වෙනි බලයට. ඒක සංඛ්‍යාත්මකව ගත්තොත් දසලක්ෂ 48570ක් විදිහට තමයි වෙන්නේ. ඉතින් මේ columns A B C D මේ විදිහට නම් කරලා තියෙනවා. ඉතින් මේක Z අකුරෙන් ඉවර වෙලා ආයෙත් ඒක රිපීට් වෙන්න ගන්නවා. A B AC AD ඔහොම මේක රිපීට් වෙනවා. ඉතින් අපි මේ විදිහට ඕපන් කරගත්ත workbook එක. ඉතින් මම දන්නවා පොතක පිටු තියනවා වගේ මේ workbook එකෙත් අපිට sheets තියෙනවා වැඩ කරන්න. එතකොට ඔයාලට මේ පල්ලෙහා පේන මේ ටැබ් එකේ මේ ඔයාලට පේනවා මෙතන sheets කියලා තියෙනවා. මේ එතකොට මේ plus icon එකෙන් ඔයාලට අලුත් sheets මේ විදිහට add කරගන්න පුළුවන්. ඔයාලා මේ sheets උනත් rename කරන්න පුළුවන්. මේ sheets කියන මේ කෝඩ් right click කරලා rename කියන එක උඩ click කරලා ඔයාලා මේක rename කරන්න පුළුවන් මේ sheets. එතකොට ඔයාලගේ වැඩවලට මේක ලේසි ගොඩක්.
ඒ වගේම මෙතනින්ම මේකට රයිට් ක්ලික් කරලා ඔයාලට ඩිලීට් කරගන්න පුළුවන් ඕන වෙලාවක ෂීට් එක. ඉතින් ඔයාලට ඒ වගේම මේක උඩ රයිට් ක්ලික් කරලා මේ ෂීට් එකක් හයිඩ් කරගන්න පුළුවන්. ඒ වගේම නැවතත් කලින් ඊට කලින් ෂීට් උඩ ක්ලික් කරලා ඔයාලට ඒක ආයෙත් ෂෝ කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේ විදිහට පොඩි උදාහරණයක් ගන්නවා මේක පැහැදිලි කරන්න. මෙන්න මේ පොඩි එක්සාම්පල් එක දිහා බලුවොත් මෙතන මම පොඩි ටේබල් එකක් අරන් දෙනවා. මෙතන ළමයි 4 දෙනෙකුත් ඒගොල්ලන්ගේ මොන හරි සබ්ජෙක්ට් එකකට දෙන මාක්ස් විදිහට. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති මම තව දෙයක් කිව්වොත් මෙන්න මේ ඔයා හිතන්න ඔයාලට මේ සෙල් එකක නම්බර්ස් මෙහෙම පල්ලෙහාට ඇඩ් කරගන්න ඕන කියලා. හරි. ඉතින් මේ විදිහට මේ ළමයි 4 දෙනාගේ මාක්ස් මේ විදිහට මම දාගෙන මට මේ software එකෙන් පුළුවන්කම තියෙනවා හොයාගන්න මේ මාක්ස් වල ඇවරේජ් එක ඒ වගේම මේ මාක්ස් වල එකතුව සහ මේ මාක්ස් වල වැඩිමාගේ කියන්නේ මේ ළමයි 4 දෙනා ගත්ත මාක්ස් වල වැඩිමාගේ ඒ වගේම අඩුමාගේ කොච්චර දෙනෙක්ගේ මාක්ස් මෙතන තියෙනවද කියලා. ඒක නම් ඇත්තටම මෙතනදී අපිට පේනවා 4 දෙනෙක් කියලා. නමුත් මේව නෙමෙයි ගොඩක් ලොකු අපි ෂීට් එකට ගියොත් මේ අපිට එතන වැලියුස් කීයක් එක ඇඩ් කරලා තියෙනවද කියලා හොයාගන්න අපිට මේ ඒ අදාළ ෆන්ක්ෂන් එක පාවිච්චි වෙනවා. එතකොට මොකද්ද මම මේ කිව්ව ෆන්ක්ෂන් එක? මේ ෆන්ක්ෂන්ස් කියන්නේ මේ එක්සෙල් එක වැඩ කරද්දී අනිවාර්යයෙන්ම ඕන වෙන දෙයක්. මොකද මේ අපි මේ විදිහට එන්ටර් කරන ඩේටා වලින් එයා මේ කම්පියුටර් එක විසින් යම්කිසි අපි කියනවා ගණිත කර්මයක් මොකක් හරි සිදු කළා ඒක අවසාන පිළිතුර අපිට දෙන්න පාවිච්චි කරන්න දෙයක් තමයි මේ ෆන්ක්ෂන්ස් කියන්නේ. එතකොට මේ ෆන්ක්ෂන්ස් වලින් තමයි අපි මේ විදිහට මම කිව්වා වගේ මේවා එකතුව ඇවරේජ් එක වැඩිමගේ සහ අඩුමගේ ඔය වගේ දේවල් අපි යූස් කරා. එතකොට මේක අපි පාවිච්චි කරන ෆන්ක්ෂන්ස් පහක් තියෙනවා. ඒ පළවෙනි ෆන්ක්ෂන් එක තමයි මේ sum කියන ෆන්ක්ෂන් එක. ඇත්තටම ෆන්ක්ෂන්ස් පහකට වඩා තියෙනවා. නමුත් අපි අද කතා කරන්නේ පහයි. මේ sum කියන ෆන්ක්ෂන් එක. ඊට පස්සේ average කියන එක, max කියන එක, min කියන එක සහ count කියන එක. එතකොට මේ sum කියන ෆන්ක්ෂන් එක අපි පාවිච්චි කරන්නේ values කිහිපයක එකතුව ගන්න. එතකොට මේ average කියන එක අපි පාවිච්චි කරනවා values කිහිපයක average එක ගන්න. ඒ කියන්නේ මම මේ උදාහරණයක් විදිහට මම මේ ගත්ත marks වල average එක ගන්න තමයි අපි මේ average කියන function එක use කරන්නේ. එතකොට max කියන එක අපි පාවිච්චි කරනවා මේ අගයන් වල වැඩිම අගය අපිට හොයාගන්න. ඒ වගේම min කියන එක අපි මේ values වල මේ data set එකේ අවම අගය ගන්න තමයි අපි මේ min කියන function එක use කරන්නේ. එතකොට මේ count කියන එක අපි පාවිච්චි කරනවා මේ data range එකේ මේ range එකේ මේ values කීයක් තියෙනවද කියලා තමයි මේ count කියන එකෙන් අපි පාවිච්චි කරන්නේ මේ count කියන එක. ඉතින් අපිට මේ functions එක්ක වැඩ කරන්න නම් අනිවාර්යයෙන්ම අපි දැනන් ඉන්න ඕන මේ cell ranges කොහොමද හරියට define කරන්න කියලා. ඒ කියන්නේ මේ cell range එකක් අපිට ඕන cell range එක හරියට මේ කම්පියුටර් එකට අපිට දෙන්න අපි ඒක දැනන් ඉන්න ඕන. එතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මේ and කියන එක ඉස්සරහා තියෙන මේ marks වල මේ තියෙන marks තියෙන cell එක ඒකේ ඔයාලට මේ name box එකකින් ඔයාලට හොයාගන්න පුළුවන් මේ cell එකේ name එක තමයි C5. එතකොට එතන ඉඳලා මම මේ marks වල අන්තිම value එක තියෙන්නේ C8 වල. එතකොට ඒ C8 කියන තැන වෙනකම්
C5 ඉඳන් C8 කියන තැන වෙනකන් තමයි මම මේ මාක්ස් ටික ඔක්කොම ඇඩ් කරලා තියෙන්නේ. එතකොට එතන සෙල් රේන්ජ් එක විදිහට අපිට ගන්න පුළුවන් මේ C5 ඉඳන් C8 කියන විදිහ. ඒතර ඔයාලට පේන විදිහට තමයි අපි මේ ඔයාලට දැන් මේ පේන විදිහට තමයි අපි ඒක හරියටම ලියන්නේ මේ C5 ඉඳන් C8 කියන එක. ඔයාලට ඔයාලට මෙතන ඕන මේ බෙන්ගේ සහ මේ ඩැනියල්ගේ කියන දෙන්නගේ මාක්ස් ගන්න කියලා. එතකොට ඒ දෙන්න ඔයාලට සෙල් රේන්ජ් එකක් ඕනේ නැහැනේ. එතකොට ඔයාලට ඒ අගයන් දෙක විතරක් මේ සම් කියන මේ ෆන්ක්ෂන් එකේ මේ බ්‍රැකට්ස් ඇතුළට දාලා ඒ අගය ගන්න පුළුවන් එකතුව. ඉතින් මේ විදිහටම මම ඇවරේජ් කියන ෆන්ක්ෂන් එක යූස් කරනවා. එතකොට ඇවරේජ් කියන එක අපි මේ විදිහටම සම් කියන අත්‍තරම කිව්වොත් මේ සම් එක ඉස්සෙල්ලා සම් කියන ලියපු තැනට ඇවරේජ් කියන එක දාන්න විතරයි තියෙන්නේ. අපිට ඊට පස්සේ අපිට ඕන සෙල් රේන්ජ් එක හරි අපිට ඕන අගයන් ටික හරි මම කිව්ව විදිහට යූස් කරන්න තියෙන්නේ. එතකොට අපිට එතන එනවා ඇවරේජ් එක මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහටම මේ මැක්ස් කියන එකත් අපිට යූස් කරන්න පුළුවන්. එතකොට මම මේ මැක්ස් කියන එක මේ විදිහටම සෙල් රේන්ජ් එක බලලා දාලා මේ අපි අර ඉස්සෙල්ලා කලින් සම් කියලා ලියපු තැනට මේ ඒ වෙනුවට මම මැක්ස් කියලා දාලා මේ සෙල් රේන්ජ් එක දාගන්නවා. එතකොට මේ සෙල් රේන්ජ් එකේ තියෙන වැඩිම අගය මට පෙන්නනවා මෙතන. මේ විදිහට තමයි මේ මැක්ස් කියන ෆන්ක්ෂන් එක අපි යූස් කරන්නේ. ඒකට බේසික් මේක ගොඩක් සරල විදිහට කිව්වොත් ෆන්ක්ෂන්ස් වලින් මෙච්චර තමයි අපිට ගොඩක් අපිට යූස් වෙන ඒවල් තියෙන්නේ. එතකොට තව තියෙනවා count min කියලා මේ ෆන්ක්ෂන්ස් කීපයක්. අපි ඒක ඉස්සරහට කතා කරමු. ඉතින් ඔයාලට වර්ඩ් යූස් කරලා තියෙනවා නම් ඔයාලට මේක ගොඩක් ලේසි දෙයක් කරන්න. මේක මේ ටේබල්ස් අපිට ඕන තරම් මේක කස්ටමයිස් කරගන්න පුළුවන් අපිට. මේ ඕන විදිහට අපිට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් වුණත් ෆොන්ට් කලර් එකක් වුණත් ඕන විදිහකට අපිට කැමති විදිහකට මේක මේ කස්ටමයිස් කරගන්න අපිට හැකියාව දීලා තියෙනවා මේ software එකේ. ඉතින් මම මේකේ පරණ version එක පාවිච්චි කරත් අලුත් version එක පාවිච්චි කරත් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේකෙන් data analyze කරගන්න පුළුවන්. ඒ කියන්නේ යම් කිසි අපි ගත්තොත් weather report එකක්. එතකොට ඒ මාසකට අපි උදාහරණයක් විදිහට ගත්තොත් මාසකට දාලා ඒ එක එක දවසේ තියෙන කාල වුණ තත්ත්වයන් අපි අරගෙන බැලුවොත් අපිට අවසානයේ ඒක ග්‍රාෆ් එකකින් උන chart එකකින් අපිට ඒක මේ හොඳ ඇනලයිස් එකක් අපිට ගන්න පුළුවන්. ඇනලයිස් කරලා මේ chart එකකට වුණත් එතකොට අපිට ඒක ඉතාලම ලේසියෙන් මේ වගේ softwares වලින් කරගන්න පුළුවන්කම තියෙන. ඉතින් වැදගත්ම software එකක් තමයි මේ excel කියන්නේ. එතකොට ඒ වගේ ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන්. ඒ වගේම මේ charts ගැන අපි ඉස්සරහට වෙනම වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අද වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම comment section එකේ ඔයාගේ ප්‍රශ්නේ දාන්න. අපිට අපි පුළුවන් තරම් ඉක්මනට reply එකක් දෙන්න බලන්නම්. ඒ වගේම අද මේ වීඩියෝ එක ගෙනාවේ excel ගැන යම් තාක් දුරකට හරි දන්න කෙනෙක්ට. මොකද අපි ගොඩක් බේසික්ස් දේවල් මේ කතා කරේ නෑ වැඩිය. මේකේ ෆන්ක්ෂන්ස් කිහිපයක් ගැන තමයි අද කතා කරේ. ඉතින් O level ගණන කෙනෙක්ට උනත් ගොඩක් වැදගත් වෙලා වුණා කියලා හිතනවා මේ වීඩියෝ එක. ඉස්සරහට අපි බලමු මේකෙන් කොහොමද තව වැඩ ගොඩක් කරන්න පුළුවන් අපිට. අද තාම පොඩ්ඩයි අපිට කතා කරන්න හම්බුනේ. අපි ඉස්සරහට බලමු එහෙනම් මේකෙන් කොහොමද ලොකු වැඩ කරගන්න කියලා. අර වීඩියෝ එක බලවට thank you.